සුබ දවසක් හැමෝටම. අද කියලා දෙන්නේ විෂය නිර්දේශයේ ගුරුවත් පොත සහ සම්පත් පොත ඩවුන්ලෝඩ් කරගන්න විදිහ සහ ඒකේ තියෙන අන්තර්ගතය ගැන පොඩි හඳුන්වීමක් තියෙන්නේ. channel එක subscribe කරලා නැත්නම් මුලින්ම subscribe කරන්න. පළවෙනි එක විෂය නිර්දේශය syllabus එක. දෙවෙනි එක ගුරුවත් පොත එහෙම නැත්නම් ගුරු මාර්ගෝපදේශය ටීචර්ස් ගයිඩ් එක. ඊළඟට තියෙනවා සම්පත් පොත් එහෙම නැත්නම් රිසෝස් බුක් කියලා කියනවා. සම්පත් පොත් පළවෙනි එක ඒ කොටස පළවෙනි පාඩම දෙවෙනි පාඩම සහ තුන්වෙනි පාඩම. පළවෙනි පාඩම තමයි පරමාණු ව්‍යුහය, දෙවෙනි පාඩම ව්‍යුහය බන්ධනය, තුන්වෙනි පාඩම රසායනික ගණනය. B කොටස හතරවෙනි සහ පස්වෙනි පාඩම්. හතරවෙනි පාඩම වෙන්නේ පදාර්ථයේ වායු අවස්ථාව, පස්වෙනි පාඩම වෙන්නේ ශක්ති විද්‍යාව. ඊළඟට C කොටස හයවෙනි පාඩම අකාබනික රසායනය. ඉනෝගොනික් කොටස තමයි හයවෙනි පාඩමට අයිති වෙන්නේ. SP හා D ගුණ වලට අයත් මූලද්‍රව්‍යයන්ගේ රසායනය. ඊළඟට D කොටස 7 8 9 10. මේ පාඩම් ටිකේ තමයි ඕගනික් කෙමිස්ට්‍රි තියෙන්නේ. කාබනික රසායනය. 7 වෙනි පාඩම කාබනික රසායන විද්‍යාවේ මූලික සංකල්ප. 8 වෙනි පාඩම හයිඩ්‍රෝකාබන හා හැලජනීකృత හයිඩ්‍රෝකාබන. 9 වෙනි පාඩම ඔක්සිජන් අඩංගු කාබනික සංයෝග. 10 වෙනි පාඩම නයිට්‍රජන් අඩංගු කාබනික සංයෝග. ඊ කොටස 11 12 සහ 13 වෙනි පාඩම් ටික. 11 වෙනි පාඩම චාලක රසායනය, 12 වෙනි පාඩම සමතුලිතතාවය, 13 වෙනි පාඩම විද්‍යුත් රසායනය. ඊ කොටස 14 වෙනි පාඩම කර්මාන්ත රසායනය සහ පරිසර දූෂණය. ඔය ටික තමයි ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. එතනින් ගිහලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. සුබ දවසක්.